නූගත් ජනතාවක් හදන්න ඕනේ. දුප්පත්කම තියෙන්න ඕනේ. එතකොට හරිම ලේසි මේ මිනිසුන්ව පාලනය කරන්න. ඔය පොඩි ව්‍යාපාර හදනවා කියලා කිව්වට ගමට සල්ලි එන්නේ නැත්තම් පොඩි ව්‍යාපාර හදන්න බෑ. නැති වුණාට පස්සේ දිව්‍ය ලෝක යන්න පුළුවන්, අපාය යන්න පුළුවන්. හැබැයි අපි ජීවත් වෙලා ඉන්නකොටත් අපිට දිව්‍ය ලෝක හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් සතුටුයි මේ වගේ අවස්ථාවක් අපිට ලැබිච්ච එක ගැන. අපේ අම්මා තාත්තා ගොඩාක් සතුටු වුණා. මොකද 10000ක් 20000ක් විතර ඉන්න තැනක ලොකු පිළිගැනීමක් තිබ්බා. අපි දැක්ක ඒක ගොඩාක් ඒගොල්ලොත් අපිව අගය කරා. වැටුණු රට ගොඩනගන්නට ඇති එකම එන්නත අධ්‍යාපනයයි. මේ රට යලි ගොඩනගන්නට විශාල බලාපොරොත්තු ඇති දසදහසකටත් වැඩි දරුවන් හා මව්පියන් පිරිසකගෙන් තමයි අද මෙම ක්‍රීඩාංගණය පිරී ඉතිරී ගියේ. හදන දරුවන් අපි වෙමු දුප්පත් සිතුම් සිතින් දුරලමු දිනන රටක් වෙනුවෙන් උගනිමු. මාතර දිස්ත්‍රික්කෙම වාසනාවන්තම දරුවෝ ටික ඇවිල්ලා ඉන්නවා. තමන්ගේ දරුවා දක්ෂ හින්දා තමයි අද මෙතනට එන්න පුළුවන් වෙලා තියෙන්නේ. මොකද තමන්ගේ දරුවාට වීරිය නැත්තම් දෙමව්පියෝ ළමයට ඒ විදිහට මේ හැම දෙයකටම උදව් කරලා නැත්නම් අද මෙතනට එන්න බෑ. HTML, Thunkable, Microbit අපි ඉස්සර මේ වචන මොනවද කියනවද දන්නේ නැහැ. IT කියන දේ ඉස්කෝලේ සබ්ජෙක්ට් තිබ්බට අපි කරේ නෑ ඒ දවස්වල. හිතුවා අමාරු වෙයි. ඒ වෙද්දිත් මම කම්පියුටර් එකක් අල්ලලා තිබුණේ නැහැ. මගේ දරුවා කම්පියුටරයක් පාවිච්චි කරෙත් මේ ආයතනයට ඇවිල්ලා. මගේ දරුවා දැන් තාක්ෂණය අතින් ගොඩාක් දියුණුයි. මටත් හිතා ගන්න බෑ මගේ දරුවද මේ තරම් දෙයක් කරේ කියලා. අද ඉන්න දරුවා නෙමෙයි ඥානවන්ත දරුවෝ පිරිසක් තමයි දකින්න ලැබෙන්නේ. මම මගේ දරුවගෙන් මේ දේ දැක්කා. මට මගේ දරුවෝ ගැන ගොඩක් ආඩම්බරයි. ප්‍රශ්නේ විසඳුමක් හම්බුනොත් අපිට දිව්‍ය ලෝකයක් වගේ පෙනෙනවා. හැබැයි අපි ප්‍රශ්නේ දිගටම අරන් ගියොත් අපිට ඒක අපායක් වගේ පෙනෙනවා. ප්‍රොජෙක්ට් 324ක් කියලා කියන්නේ ප්‍රශ්න 324කට මූණ දෙන විදිහ උගන්වන ගමන්ම ඊට වඩා අමාරු ප්‍රශ්නයක් ළමයාට දීලා තියෙනවා විසඳන්න. ළමයා විසඳනවා ඊට වඩා ඒ අමාරු ප්‍රශ්නේ. ඉතින් මං හිතනවා දැන් මේ දරුවන් ගැන දෙමව්පියන්ට දැන් වෙනකොටම පැහැදිලි වෙලා ඇති ගෙදර ප්‍රශ්න විසඳන විදිහත් එක්ක. ප්‍රශ්න 100 පෙන්නට පස්සේ නම් මම ෂුවරකට දන්නවා මේ ළමයි ගෙදර තියෙන කන්ට්‍රෝල් එකත් අතර ගන්න. මේ ප්‍රොජෙක්ට් වලින් ලැබෙන්නේ පරිගණක දැනුමක් විතරක් නෙවෙයි දරුවගේ ඉස්සරහා අනාගතයේ දියුණු වෙන්න පුළුවන් ආකල්ප නිපුණතා හොඳින්ම වර්ධනය වෙනවා. අපේ ගම් ප්‍රදේශයට මේ වගේ කෝස් එකක් ආරම්භ දෙයි කියලාවත් හිතුවේ නෑ. ඒ වගේ වෙලාවක මේ වගේ කෝස් එකක් අපේ මේ ප්‍රදේශයට ආපු එකෙන් අපිට මේ සම්බන්ධව ලොකු දැනුමක් ආවා. ඒ කියන්නේ පොඩි ළමයිව අපි දැකලා තියෙනවා ගේම් ගහන එක අඩු කරලා තියෙනවා. අඩු වෙලා ඒ කට්ටිය ගේම් හදන්න මෙන්න මේ කෝඩින් දැනුම භාවිතා කරලා පුරුදු වෙලා තියෙනවා. පාසලක පෙළපොත් වලට සීමා වෙලා හිටපු අපේ දරුවන්ට ඊට එහා ගියපු ලෝකය අල්ලන්න පුළුවන් ආකාරයට ධම්මික පෙරේර මහත්මයා මේ කටයුතු කරන ආකාරය ප්‍රශංසනීයයි. ලෝකේ හැමතැනම විශ්වවිද්‍යාල කිව්වහම ඒකට අවුරුදු 3ක් ඕන. හැබැයි අපි උගන්වන විදිය වෙන විදියක්. මොකද රටේ ආර්ථික ප්‍රශ්නයක් එනවා නම් ඒකෙදි ළඟම විදිහක, ඒ කියන්නේ ෂෝට්ම කට් එකෙන් ගිහිල්ලා ළමයාව එතන තියන්නත් ඕනේ. ප්‍රොජෙක්ට් නිර්මාණය කරලා තියෙන්නේ ළමයෙකුට ප්‍රශ්නයක් ආවම විසඳ ගන්න හැකියාව වෙන විදිහට. කෝඩින්ම විතරක් නෙවෙයි ජීවිතේට වුණත් ඇඳ ගන්න පුළුවන්. මට අමාරුම උනේ ග්ලිච් කෝඩ් කරද්දී ඔළුව රිදෙන පටන් ගන්නවා.
අමාරු ඉඩින්ග ඒ වුණත් අතෑරියේ නෑ. එක විශ්වවිද්‍යාලයකට IT කරන්න ගන්නේ ළමයි 200යි. අවුරුදු 3ටම ඉන්න ළමයි 600යි. ඕනම විශ්වවිද්‍යාලයකට වැඩිය ලොකු විශ්වවිද්‍යාලයක් තමයි මම මේ ගමේ විවෘත කරලා තියෙන්නේ. ඒක 1000ක් ඉන්නවා. අවුරුද්දක් යනකොට ඒකෙන් රස්සාවක් කරන්න පුළුවන්. දෙවුන්දර තුඩුවේ ඉඳලා පේදුරු තුඩුවට යනකම් දැන් සෙන්ටර්ස් 100 ගාණක් තියෙනවා. මේ 100 ගාණක දරුවෝ 1000 ගාණක් ඉගෙනුම ලබනවා. ප්‍රොජෙක්ට් 254 අවසන් කරපු සෑම දුවා දරුවෙක්ම සිලිකන් වැලි. එහෙම නැත්නම් අපේ රැකියා මධ්‍යස්ථානය තුල ඔවුන්ට කුඩා කාලයේ ඉඳලම රැකියා ජීවිතයේ නවම අත්දැකීමක් ලබා ගන්න ඔවුන්ට අවස්ථාවක් හම්බෙලා තියෙනවා මේ සිලිකන් වැලි ඔෆිස් එක හරහා. ලෝක රැකියා වෙළඳපොළ මේ දරුවන් ඉල්ලනවා. අපේ රටේ ඇතැම් පාලකයන්ට මෙම දරුවන්ගේ වටිනාකම නොදැනුණාට ලෝකය බලාගෙන ඉන්න මේ දරුවෝ පිළිගන්න. ලොකු වියදම් දරලා අපේ දරුවෝ උගන්නලා රටකට යවුවත් අපිට මේ වගේ සැහැල්ලුවෙන් කතා කරන්න බෑ. මොකෝ අපේ දරුවෝ අපි ළඟ නෙමේ ඉන්නේ. අපේ දරුවෝ අපේ ඇස්මානේ තියාගෙන මේ වගේ දෙයක් කරන එක ගැන අපිට ගොඩක් සතුටුයි. දැන් සිලිකන් වැලි ආයතනයට බැඳෙන්නේ ක්‍රෙඩිට් නිම කරපු ළමයි. ක්‍රෙඩිට් නිම කරාට පස්සේ හාමුදුරන් වහන්සේලාට ඒ ලැබෙන ප්‍රයෝජනේ මොකක්ද කියලා තමයි ඔබතුමාගේ මට අහන්න තියෙන්නේ. ගම පෝසත් කරන එකේ කොටසක් ඔබ වහන්සේලාගේ අතේ තියෙන්නේ. ඉතින් IT දැනගත්තන් පස්සේ ඒක ලේසියෙන්ම කරන්න පුළුවන්. මට පුද්ගලික ගෝල් එකක් තියෙනවා. ධර්මයෙන් පෝසත් ස්වාමීන් වහන්සේලා 5000ක් හදලා වෙන භාෂාවක් කතා කරන ධර්මයේ ප්‍රචාරය කරන වෙන රටවල්. මොකද ආණ්ඩුවෙන් පිරිවෙන් අධ්‍යාපනයට රුපියල් 15යි දෙන්නේ. මම ඒක තමයි ඇත්තටම මේ පිරිවෙන් අධ්‍යාපනයට සම්පූර්ණයෙන්ම අත ගහලා ධර්මයෙන් පොහොසත් ස්වාමීන් වහන්සේලා හදන්න පටන් ගත්තා. බොහෝ රටවල් ඉල්ලනවා පොඩි ස්වාමීන් වහන්සේලා හොඳට ඉංග්‍රීසියෙන් බණ කියන්න, ඉංග්‍රීසියෙන් ළමයින්ට බණ කියන්න පුළුවන් ස්වාමීන් වහන්සේලා නිර්මාණය කරලා ඉල්ලනවා. ඒ නිසා විශේෂයෙන් පුංචි හාමුදුරන් වහන්සේලාට මේ තාක්ෂණය සමග මේ දහම් ප්‍රචාරය කරන්නට අවස්ථාව ලැබීම කාලීනව ඉතාමත් ගැළපෙන දෙයක් හැටියට තමයි මම දකින්නේ. මම දන්න දේ තමයි දේශපාලන විද්‍යාවේ මම හිතන්නේ පාසලෙත් ඒ පොත උගන්වනවා. ඒකේ කියන්නේ නූගත් ජනතාවක් හදන්න ඕනේ, දුප්පත්කම තියෙන්න ඕනේ. එතකොට හරිම ලේසි මේ මිනිස්සුන්ව පාලනය කරන්න. මට සමහරක් වෙලාවට එහෙමත් දෙයක් හිතෙනවා මේකමද මේ කරන්න කියලා. හැබැයි මේ විෂම චක්‍රය අපි කඩන්න ඕනේ. මොකද කඩන එක හරි ලේසි. තමන්ගේ දුවා දරුවන්ට උගන්වපු ගමන් ඔක කැඩෙනවා. ඒ කඩපු අය තමයි මෙතනම ඉන්නේ. පෙරහැරවල වල ඉස්සරහින්ම යන්නේ කසකාරයෝ. සමහරක් අය හිතුවොත් ඒ කස ගහන අය තමයි පෙරහැර කියලා. ඒක පෙරහැරක් නෙමෙයි. ඊට පස්සේ ඉන්නේ නැට්ටුවෝ. ඒතකොට නැට්ටුවන්ට සමහරක් අය රැවටෙනවා මේක තමයි පෙරහැර කියලා. ඒකත් නෙමෙයි. තව ටිකක් කල් ගියාට පස්සේ තමයි ඒ කරඬුවත් එක්ක සම්පූර්ණ පෙරහැර යන්නේ. ඒකින්ද මම අද කරලා තියෙන්නේ දේශපාලනයෙන් බෙදිච්ච රට අධ්‍යාපනයෙන් මම එකතු කරලා තියෙනවා. රටට අවශ්‍ය වෙන මේ පුද්ගලයන් දුරදක්නා නුවණක් තියෙන කාලයට ගැළපෙන තාක්ෂණය සමග මුසු වෙලා අපේ ගුණධර්මත් රැකගෙන ඉදිරියට යා හැකි හොඳ දැක්මක් තියෙන මිනිස්සු තමයි රටට අවශ්‍ය වෙන්නේ. මේ රට ලස්සන පොහොසත් රටක් කරන්නට තාක්ෂණයෙන් ගුණවත්කමින් පොහොසත් දරුවෙක් හදන්නට DP Education IT campus හා සම්බන්ධව කටයුතු කරන්නට මම සියලු මව්පියන්ටත් දරුවන්ටත් ආරාධනා කරනවා.